Hello lovely, Rishit love YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මං ඔයාලව එක්කගෙන යන්නේ කෝලම් කුත්තම නාට්‍ය රූපගත කරන ස්ථානයට. මෙතන අද දවසේ සිද්ධ වෙන විශේෂ කාර්යයක්. ඒ මොකද්ද දන්නවද? අවුරුදු උත්සවයක් තමයි මේ අද දිනේ රූපගත කිරීම සිද්ධ වෙන්නේ. ඒක ඔයාලට බලන්න පුළුවන් අප්‍රේල් 14 වෙනිදා විශේෂ අවුරුදු විකාශනයක් විදිහට. කෝලම් පුත්තම නාට්‍ය අවුරුදු උත්සවය රූපගත කරන ස්ථානය නමිතගේ කඩේ කෝපු පොයින්ට්. ඉතින් බලමු එතන මොකද වෙන්නේ කියලා. අපි ගත්තා විතරක් දන්නේ නෑ. මේ තමයි අපේ කෝලම් කුට්ටමේ කෝලම්. කෝලම් කුට්ටමේ කෝලම්. හායි. මේ අපේ ගාන්ටාර මහත්තයා. මේ තමයි අපේ සබීතා අක්කගේ කඩේ. ඔය ඉන්නේ අපේ කෝකන්දර මහත්තයා. මේ අපේ රන්මුතු කණාමුට්ටිය බිඳින්න සූදානම් වෙන අවස්ථාව. අපේ ක්‍රූ එකේ කට්ටිය ලහි ලහියේ ඒ ලබා ගන්න ඕන දර්ශන ලබා ගැනීමට ඒ අවශ්‍ය ස්ථානයන් සැකසීම සහ ස්ථානගත කිරීම සිදු කරන ආකාරය තමයි ඔයගොල්ලන්ට මේ පේන්නේ. මේ අපේ ආදරණීය සද්දස. ඔයාලා හිතන්නේ දැන් ඇත්තටම වෙලාව කීයට විතර වගේ ඇද්ද කියලා. බලන්නකො තොටුපළේ තියෙන ලස්සන අපේ කෝලං කුට්ටම නාට්‍යයත් එක්ක දිගටම රැඳිලා ඉන්න.